අද අපි කතා කරන්න යන්නේ justify items සහ align items කියන CSS rules ගැන. අයිවන් වගේ front end යාළුවෝ හැමෝටම කොහොම ජීවිතේ? අද අපි කතා කරන්න යන්නේ justify items සහ align items ගැන. එතකොට අපි මේක පාවිච්චි කරන්නේ grid box වලට. එතකොට grid box දාපු div එකකට තමයි අපි මේ justify items හරි align items හරි පාවිච්චි කරන්න පුළුවන්. හරි. එන කෙලිම යමු demo එකට. මගේ HTML page එකක් තියෙනවා grid box කියලා parent එකක් div එකක්. ඒක ඇතුලේ child divs පහක් තියෙනවා. ඒ divs පහ තමයි මේ output එක ඔයගලන්ට පේන්නේ. එතකොට grid box grid කියන එකට තමයි අපි justify items කියන එක පාවිච්චි කරන්නේ. මම පළවෙනි එක ලියන්න justify items මේකේ තියෙනවා මුලින්ම පටන් ගන්නෙ stretch කියන එක. stretch කිව්වහම වෙනසක් නෑ. මේක මේ විදිහටම තියෙනවා. දැන් අපි මේකේ බැලුවොත් inspect element ගිහිල්ලා ඔයගලන්ට grid box එක බලා ගන්න පුළුවන්. දැන් මේ grid box කිව්වේ මේ div එකටනේ. ඒක අපිට බලා ගන්න පුළුවන් right click කරලා elements ගිහිල්ලා inspect elements ගිහිල්ලා ඔයගලන්ට මේ යන්න පුළුවන් මෙතන layout කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන. මෙන්න මේක click කරන්න. හරිද? මම මේක පොඩ පාට කරන කහ පාටි මෙන්න මේක. හරිද? මේකට මම දැන් ක්ලික් කරලා මට බලා ගන්න පුළුවන් මේක යටටම ගියාම grid overlays කියලා මෙතන check box එකක් තියෙනවා check කරන්න තියෙනවා. මෙන්න මෙතන. මම මේකට නම දාලා තියෙන්නේ div.gridbox කියලා. ඉතින් මම grid box එකටනේ display grid දැම්මේ. ඒතර ඒක මම ටික් කරන්න. ඒතර මම මෙහෙම ටික් කරපුවම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ grid box එක කොහොමද බෙදාගෙන තියෙන්නේ කියලා. height එකක් width එකක් මේ හැමදේම පෙන්නනවා. ඒතර මම මේ auto rows කියලා මෙතන 150යි කියලා තියෙන්නේ. මේක තමයි මේ auto rows 150 කියලා තියෙන්නේ. ඊට පස්සේ template column 200 200 කියන එක තමයි ඕගොල්ලන්ට මේ 200 200 කියලා බලා ගන්නත් පුළුවන් වෙන්නේ. හරි. එතකොට දැන් මම justify item stretch කිව්වහම stretch එකේ තේරුම grid box පාවිච්චි කරන display grid parent ගේ ඉන්න ඔක්කොම child elements ටික stretch කියලා stretch වෙන්න. ඒ කියන්නේ ඒ අදාළ width එක 200යි height එක 150යි. ඒ ටික fulfill වෙන්න ඒ ටික fill වෙන්න stretch කියලා අපිට කියන්න පුළුවන් stretch වෙන්න කියලා. ඒක තමයි by default. ඒක තමයි default value එක. දැන් මේකට ඊළඟ value එකක් තියෙනවා start කියලා. start කිව්වහම මේක මේ විදිහට තමයි පේන්නේ. දැන් මම ආයේ grid box එක enable කරන්න. මම මේක වෙන color එකක් දෙන්න. ඒතර හොඳට පේනවා. හරි. කළු පාටක් මම දැම්මා. දැන් ඔයගලන්ට පේනවා නේද මෙතන මේක කොහාටද මේක align වෙලා තියෙන්නේ කියලා. දැන් මේක ලොකුයි මේක පොඩි කියන්නේ ඇත්තටම මේකේ තියෙන content අනුව තමයි මේක ස්ටාර්ට් එකට ඒ කියන්නේ ස්ටාර්ට් කියන්නේ මේ box එකේ මේ පැත්තටනේ ස්ටාර්ට් වෙන්නේ. එතකොට මේ box එක අපි ගත්තොත් මම මේ pen tool එකෙන් මේ box එක මේකනේ box එක. එතකොට මේකෙන් මෙහාට ඇලිලා තියෙන්නේ. මෙතනට ඇලිලා තියෙන්නේ. ඉතින් මම මේක කිව්වා වගේ මේකේ අනිත් එකත් ඊට පස්සේ තියෙනවා. අනිත් එක කියන්නේ මොකද? දැන් ස්ටාර්ට් වගේම end එකක් තියෙනවා. එතකොට මේ end එක කියන්නේ මේකට වෙන්නද නේ? හරි. අපි ඊළඟ මේකට යමු justify items end. end කිව්ව ගාම මේක ඇලෙන්නේ අනිත් පැත්තට. දැන් මම ආයි grid box එක enable කරාම ඔයගලන්ට පේනවා ඒ පැත්තට තමයි මේව වෙන්නේ. හරි. එතකොට දැන් start එක අපි කතා කරා, end එක කතා කරා. දැන් අපි කතා කරමු ඊළඟ එක center. center කිව්වම කොහොමද වෙන්නේ? මේ හැම එකම හරි මැද්දට තමයි align වෙන්නේ. එකම දේ දැනගන්න ඕනේ justify items කියන වෙලාවෙදී වෙන්නේ justify වෙන්නේ කොහොමද? අපි word එකේදී අපි paragraph justify කරන්නේ. අර පැරග්‍රාෆ් හරියට මැද්දට මේ ටෙක්ස්ට් ටික අර එහා left align වත් right align වත් නොකර center එකට අර letter head අපි ලියද්දි අන්න ඒ වගේ තමයි මෙන්න මේ grid එකේ justify items කියන කතාවත් යන්නේ. ඒක justify කරන්න ඕන centerද startද endද අර ඒ විදිහට. ඒ කියන්නේ යාගේ ඉන්න ඔක්කොම elements ටික. එකපාර elements ඔක්කොමටම එක justify items එකක් තිබ්බ ගාම ඒකේ විදිහට බෙදා ගන්නවා. හරි. මම මේක මකන්නම්. මේ අපි කතා කරේ justify items ගැන. හරි. මම දැන් මැකුවා refresh කරා. right. ඊළඟට අපි කතා කරමු align items. ඒකත් පාවිච්චි කරන්නේ මේ වලටම තමයි. grid box එකේ parentම තමයි මේකත් දාන්නේ. ඉතින් by default එක stretch. දැන් මම මේක stretch කියන එක මම මෙතනම ටික් කරපුවාම මේ grid box එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක stretch වෙලා තියෙනවා. ඉතින් මේ align items එකේ ඊළඟ එක තමයි start.
ස්ටාර්ට් කිව්වහම මේක දැන් ඉස්සල්ලා ස්ටාර්ට් එන්ඩ් කියලා තිබ්බේ දෙපැත්තරනේ. මේක යන්නේ උඩු පැත්තට. ඒ කියන්නේ මේක උඩට තමයි ඇලෙන්නේ. හරිද? ඒක උඩ පැත්තට ඇලෙනවා. එතකොට ඒත් තමයි ස්ටාර්ට්. එතකොට ඊට පස්සේ තියෙන එක තමයි එන්ඩ්. එන්ඩ් කිව්වහම ඒක ඇලෙන්නේ මේ ග්‍රිඩ් එකේ සම්පූර්ණ ග්‍රිඩ් එකේ යටටම වෙන්න. එතකොට මේ උඩ ටික හිස් යටට තමයි මේක මෙතනට සෙට් වෙන්නේ. හරි. ඊළඟට තියෙනවා සෙන්ටර් කියලා ඇට්‍රිබියුට්. සෙන්ටර් කිව්වහම මේ හැම එකම එතනට සෙන්ටර් වෙනවා. ඒ කියන්නේ අපි විත් එකක් height එකක් දීපු grid box එකේ grid එක item එකේ සෙන්ටර් වෙනවා. සෙන්ටර් කරන්න පුළුවන් ලේසිම විදිහක් තමයි මේකත්. ඒ කියන්නේ ඔක්කොම ටික div element ටික සෙන්ටර් වෙනවා සම්පූර්ණ parent එකේ. ඔන්න ඔය විදිහට තමයි align items වැඩ කරන්නේ. align items එක නිකන් y axis එකේ දිගේ තමයි ඒක උඩටද පහළහැටද middleද කියලා align වෙන්නේ. justify items කිව්වහම ඒක x axis එකේ තමයි මේක start එකද end එකද centerද කියලා align වෙන්නේ. හරි. එහෙනම් මේ ටික තමයි අපි අද grid layout එකේ කතා කරන්න ලෑස්තුනේ justify items සහ align items ගැන. එහෙනම් වීඩියෝ එකේ ඔයගලන්ට සෑම දෙයක්ම පැහැදිලි වෙන්න ඇති කියලා මම හිතනවා. ඔයගලන්ට මොනවා හරි දෙයක් තියෙනවා නම් මේ ගැන අහන්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම මේ හැම කමෙන්ට් එකක්ම රීඩ් කරනවා. එහෙනම් channel එක subscribe කරලා MCodes family එකට එකතු වෙමු. වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාමු. යාළුවෝ අතරේ share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනතුරු හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.